ආයුබෝවන් සියලු දෙනාට අද 2026 8 වෙනි මාසේ 25 වෙනි අඟහරුවාදා ලෑස්ති වෙන්නේ සංවර්ධන සහ ජාතික ලැබෙන මණ්ඩලයට අදාළ ටිකට් පත්වල බිනුම් අංක මොනවද කියලා බලන්න. ඉස්සරහම අපි සංවර්ධන රථ මණ්ඩලයේ ටිකට් පත්වල බිනුම් අංක මොනවද කියලා බලමු. ඉස්සරහම අද කෝටිපති දිනුම් වාරය 3090, ඉංග්‍රීසි අකුර වෙන්නේ U, දිනුම් අංක 34 53 56 76. ජය සම්පත දිනුම් වාරය 472, ඉංග්‍රීසි අකුර Z. 5 0 5 5 0 6 5 5 0. කප්රුග දිනුම් වාරය 2440, ඉංග්‍රීසි අකුර L, සුපිරි අංක 9, ජයග්‍රාහී අංක 5 44 50 51. ලග්න වාසනාව දිනුම් වාරය 4976, වාසනාවන්ත ලග්නය වෘශ්චික, 22 23 34 57. ඊට පස්සේ යනවා අපි සසිරි වලට. සසිරි දිනුම් වාරය 1094, දිනුම් අංක 22 26 48. ශනිදා වාසනාව දිනුම් වාරය 5425, ඉංග්‍රීසි අකුර වෙන්නේ F, අංක 18 48 67 68, සුපිරි අංකය සමාන විශේෂ අංකය 2 1 1 2 5. සුපර් බෝල් 3264, ඉංග්‍රීසි අකුර F, 4 30 48 67, විශේෂ අංකය 3 1 2 2 5. සුපිරි ධන සම්පත 998 වෙනි වාරය, ඉංග්‍රීසි අකුර Z, 7 3 6 5 5 0. අද මේ සුපිරි ධන සම්පත ස්පෙෂල් ටිකට් එකක් තමයි තිබුණේ. ඒකේ ලක්ෂයේ තෑගි දිනා ගන්න පුළුවන් විශේෂ අංකය වෙන්නේ 2 6 2 2 5 5. 50,000 තෑගි දිනා ගන්න පුළුවන් විශේෂ අංකය වෙන්නේ 7 2 5 7 0. දැන් අපි යමු ජාතික ලොතරැයි මණ්ඩලයේ ලොතරැයි පත්වලට අදාළ දිනුම් අංක මොනවද කියලා බලන්න. ඉස්සරහම අපි අද සම්පත දිනුම් අංක මොනවද කියලා බලමු. අද සම්පත දිනුම් වාරය 865, ඉංග්‍රීසි අකුර U, අංක වෙන්නේ 36 236 2236. ගොවිසෙත 4532 වාරය, ඉංග්‍රීසි අකුර F, 43 50 59 67. හඳහන 1599 වෙනි වාරය, ලග්නය වෙන්නේ වෘෂභ, අංක වෙන්නේ 16 44 61 62. ධන විධානය 2320, ඉංග්‍රීසි අකුර X, 26 61 68 72. මහජන සම්පත 6290 වෙනි වාරය, ඉංග්‍රීසි අකුර U, අංක 7 7 2 2. 3 6. Mega power 2638 වෙනි වාරය ඉංග්‍රීසි අකුර M සුපිරි අංකය අංක 2 දිනුම් අංක වෙන්නේ 49 57 69 78. NLB ජය දිනුම් වාරය 558 ඉංග්‍රීසි අකුර O දිනුම් අංක 2 6 3 2. අවසාන ටිකට් එක සුබ දවසක් ලොතරැයි පත දිනුම් වාරය 406 ලග්නය වෙන්නේ සිංහ දිනුම් අංක 21 33 65 විශේෂ අංකය නවයයි බිංදුවයි හතරයි තුන. ඉතින් අපි දිනුම් අංක මොනවද කියලා බලලා ඉවරයි. හෙට හම්බ වෙනකන් සියලු දෙනාටම ජය වේවා.